දවසක් බුදුරජාන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් බැලුවා කාටද මං පිහිට වෙන්නේ? උන්වහන්සේගේ පුරුද්දක් හැමදාම උදෑසන මහා කරුණා සමාපත්තියෙන් ලෝකෙ දිහා බලනවා කාටද අද මං පිහිට වෙන්නේ කියලා. එහෙන් බුදුරජාන් වහන්සේ බුදු ඇසින් බලනකොට දැක්ක වයසක අම්මා කෙනෙක්. කුදු ගැහිච්ච වයසට ගිය අම්මා කෙනෙක් හැරමිටියක් අරගෙන පාරක් දිගේ යනවා. මේ අම්මගේ පෙර කර්ම විපාකයකට තව සුළු වෙලාවකින් එළදෙනෙක් ඇනලා මැරෙනවා. ඒක කර්මයක්. බුදුහාමුදුරුවෝ ඒක වළක්වන්න ගියේ නෑ. බුදුරජාන් වහන්සේ බැලුවා මේ අම්මට සුගතිය කියන්න පිනක් තියෙනවා. හිත පැහැදෙව්ව සුගතිය මාර්ගඵල ලබන්න බෑ. දැන් වයසයි කල්පනාව අඩුයි. හැබැයි හිත පැහැදුනොත් සුගතිය යනවා. බුදුරජාන් වහන්සේ වදාළ ආනන්ද තථාගතයන් වහන්සේ සමග වඩින්න කියලා. අර අම්මා පාරක් දිගේ අමාරුවෙන් බිම් බලාගෙන හැරමිටියක් අරගෙන එනකොට බුදුරජාන් වහන්සේ වෙනත් පැත්තකින් වැඩම කළා. අර අම්මා ඉස්සරහම නතර වුණා. නතර වෙලා දැන් ඒ අම්මා ඉස්සරහම පැත්තකින් යන්න ඉඩ තියෙනවා. තමන්ගේ ඉස්සරහම හිටගත්තා. මේ අම්මා බැලුවා ඉස්සරලාම දැක්කේ සිරිපතුල් දෙක. කවුද මේ? මගේ ඉස්සරහම නතර වුණේ මේ කවුද කියලා බැලුවා. අමාරුවෙන් ඔළුව උස්සලා බලනකොට ආනන්ද හාමුදුරුවෝ කියන අම්මා හිත පහදව ගන්න. මේ අම්මා ඉස්සරහා වැඩ ඉන්නේ මේ තුන් ලෝකෙටම යහපත උදා කරන භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කියලා. අනේ සාදු අනේ සාදු කියලා එහෙමම අර හැරමිටිය බිම තියලා දන ගහලා වැන්දා. ඔච්චරයි. බුදුරජාණන් වහන්සේ වදාළා ආනන්ද දැන් අපි යමු කියලා. බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවොත් එක්ක එහෙම ඒ පාර ඉදිරියට වැඩම කරා. මේ අම්මා අනිත් පැත්තට යන පැත්තට ගියා. මග යනකොටම කුලප්පු වෙච්ච එළදෙනක් ඇන්න එහෙම මහ පාරේම මැරිලා වැටුණා. නින්දෙන් පිබිදියා වගේ තව්තිසා දෙව්ලොව දෙවියෝ විමානයක පහළ වෙනවා. දවසක් මුගලන් මහරහතන් වහන්සේ දෙව්ලොවට වැඩම කරපු වෙලාවේ බොහෝ දෙවි දේවතාවරු පිරිවරාගෙන මේ දිව්‍යාංගනාව මුගලන් මහරහතන් වහන්සේට වන්දනා කළ ඔය කතාව කියනවා. ස්වාමීනි මං මනුස්ස ලෝකෙ හිටියේ එදා මං වයසක අම්මා කෙනෙක්. මහා කාරුණික බුදුරජාණන් වහන්සේ මගේ ඉදිරියට වැඩම කරා. මම ඒ දැක්මෙන්ම හිත පහදවාගෙන සාදු කියලා වැන්දා ඉච්චරයි කියන මං කරගත්ත පින. මට මැරෙනකොට මගේ හිත බුදු ගුණ ගැන හිත පිහිටියේ. ඒ බුදුරුව හිතේ මැවිලා තිබුණා කියන. එහෙමම නින්දෙන් පිබිදියා වගේ මේ දෙව්ලොව පහළ වුණා කියන. එතකොට බලන්න ඒ අම්මා මේ කාලයක් සීල් රැකලා බණ අහලා ගුණධර්ම පුරලා මුඩ ධර්මයේ පුරුදු කරලා සතර පොයට සිල් ගත්ත අම්මා කෙනෙක් නෙමෙයි. හැබැයි මරණ මංචකේ හිත පැහැදුනා. මතක තියාගන්න වැදගත්ම දේ තමයි මරණාසන්න මොහොතේ හිත පහදවා ගැනීම. දැන් අපි මේ කරන පින් අපේ පස්සේ එනවා තමයි. හැබැයි අපිට මරණ මංචකේ පින බලවත් කරගන්න බැරි වුණොත්.